Electro boy YouTube channel එකත් එක්ක CRT low Brightnes part 3 විදියට තමයි තමයි තවමත් low Brightnes තියෙන්නේ. අපි දැන් main voltage ඉදන්ම check කරගෙන යන්න හදන්නේ. ඕගලන්ට දැන් පේනවාදී මෙතන තමයි main AC line එක neutral base හම්බ වෙන්නේ. ඊට පස්සේ මෙතනින් switch වෙලා මේ contact එක සම්බන්ධ වෙනවා. ඊට පස්සේ මෙතන තියෙන fuse එකක් 2 ampere එහෙම line එකේ පේනවා. මෙන්න මෙතන තියෙනවා පොඩි filter capacitor එකක්. ඊපස්සේ filter coil වලින් යනවා. ඊට පස්සේ යනවා මෙන්න මෙතනට. එතන තියෙන jumper දෙක. යනවා මෙන්න මෙතන rectifier diode තියෙනවා. මෙතන හතරක්. එතනින් යනවා main filter capacity එකට. ඒකෙන් තමයි මෙතන ජොපෝ ට්‍රාන්ස්ෆෝමර් රන් කරන්න. මෙන්න මෙතන තියෙන ට්‍රාන්සිස්ටර් එකේ STR කියලා කියන්නේ. ඔය අපි දැන් පවර් දීලා බලමු කොහොමද මේ ලයින් එකේ වෝල්ටේජ්. මුලින්ම මේන් කැප් එකේ වෝල්ටේජ් බලන්න ඕන. මේන් ෆිල්ටර් කැප් එක ඒකේ 300ක් සමනේ 300 වෝල්ට් වගේ තියෙනවා DC. මේ තියෙන ඩයෝඩ් වලින් තමයි ෆිල්ටර් වෙලා DC එකේ ස්මූත් ෆිල්ටර් කැප් එක. DC එන්නේ මේකෙන් ඔයගලන්ට මම මෙතන තියෙන මේ තියෙන PTC රිලේ එක terminal. මේ තියෙන ඩීකේසින් කොයිල් එකේ පොයින්ට්ස් දෙක PTC රිලේ එක හරහා තමයි ඩීකේසින් කොයිල් එකට සප්ලයි යන්නේ. ඒක ඉතින් ඔන්න වෙන අවස්ථාවේ තප්පරයක් වගේ තමයි ඒකේ සප්ලයි දෙන්නේ. ඊට පස්සේ අතල්ලා දානවා. කලර් පැච් එක එනවා නම් මේක තමයි ඩීකේසින් කොයිල් එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. මේ PTC terminal රිලේ එකේ. ගැන තව දාන්න යොමු කරන්න. දැන් අපි බලමු මෙතන සප්ලයි කොහොමද කියලා තියෙන්නේ. මල්ටිමීටරේ දාගන්නවා. මෙතන 10mF කියලා දී. ඒකට දාගත්තා. මේකේ කැපැසිටර් තමයි චෙක් කරන්න යන්නේ දැන්. කැපැසිටර් එක මුලින්ම ඩිස්චාර්ජ් කරන් ඉන්න නැත්නම් මීටරයට හානි වෙන්න පුළුවන්. තනියකින් ගන්න අමාරු වැඩි. හරියට චාර්ජ් CI UF වගේ තමයි සලකන්නේ. බලමු කැප් එකේ කීයද දාලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා මේන් කැප් එක මේදී. ඔව් ඔයාලට පේනවා 100 UF තමයි තියෙන්නේ. කැප් එකේ යාර බලයක් නැහැ. ඩයෝඩ් ටික චෙක් කරගන්න. බලමු මෙන්න මෙතන මොකද වෙලා තියෙන්නේ කියලා අපි දාගන්නවා. ෂෝට් තියනවාද කියලා බලන්න බස්සර් මොඩ් එක. බස්සර් මොඩ් එක දාගෙන තියෙන දැන් බලමු ෂෝට්. ඩයෝඩ් වල බලමු ෂෝට් තියනවාද කියලා. නෑ. අපේ වෙනවා ෂෝට් නැහැ. ඒ ෆිල්ටර් ජම්පර් ලයින් එකක් තියෙන එකයි ඒක. හරි. ඊට මෙතන තියෙනවා මං කිව්වා GT ලයින් එකට තිබ්බම 86යි 92යි 110 දැන් එන්නේ නැහැ. බෝඩ් ප්‍රශ්නයක් කරලා තියෙනවා. 100 වුණා. 103 104යි. හරි. බලමු.
සප්ලයි ඔෆ් කරගත්තා. ආයේ ලයින් එක ගලව ගන්න බලමු. මෙතන රත් වෙලා තියෙන කොට. දැන් මම මෙතන මේ පේනත් ඇති මෙතන කැපැසිටි එක ගලව ගත්තද මෙතින් කැප් එක 35 වෝල්ට් 470 UF බලමු මේකේ තත්ත්වය කොහොමද කියලා. මම දැන් බෝඩ් එක එළියට මාර කරගත්තා නැත්තම් බෑනේ. හොඳයි මම දැන් පේන්නේ අපේ ටීවී බෝඩ් එක දැන් ගලවගෙන තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. මම හොයාගත්ත කැපැසිටර් වගේක් කැපැසිටර් පොඩ්ඩක් කණුව එහෙම දිරලා තියෙන UF එක ඇත්තටම අඩු වෙලා තියෙන කැපැසිටර් මේ තියෙන මේක 400 volt 47 microfarad මේ තියෙන පරණ එක. ඔයගොල්ලන්ට වෙන මේ කණුවක් මේ එක සුදු පාටලා තියෙනවා. මට හොඳට බලා ගන්න පුළුවන්. ඔක්සයිඩ් වලගේ මේක ඇතුලේ තියෙන ද්‍රාවණය එළියට ඇවිල්ලා. මේක මේ කැප් එකේ ධාරිතාව චෙක් කරනකොට තමයි අවුනේ. මෙතනත් මේ තියෙන මේකේ යට මේ ඉදිමිලා වගේ තියෙනවා මේ උඩට පේනවා ඒක 35 volt 470 microfarad මේ තියෙන අලුත් එක මේ නිව් එක මේ වෝල්ට් මේකත් එහෙමයි මේක 35 volt 100 microfarad මේ තියෙන අලුත් එක new one මේ old cap එක condenser මේ ටික අපි බෝඩ් එකට දාගන්න ඕනේ. ඉතින් පැහැදිලි පේනවා ඉතින් මෙතන මෙතන එකක් තියෙනවා මෙතන එකයි තව මෙන්න මෙතන මේ දෙකේ දෙයක් තියෙන ඉච්චර. හරි අපි මම මේක හදාගෙන ඉන්න අයි කරගන්න ඕනේ බෞද්ධක රත් වෙන දාන්න ඕනේ. දාලා මේ බෝඩ් එකට පාස් කරගෙන බලමු වෝල්ටේජ් කොහොමද කියලා. මුලින්ම අපි ඒ ස්ථානය පිරිසුදු කරගන්න ඕනේ පොඩ්ඩක්. ඩස්ට් එක දූවිලා තියෙනවා නම් අයින් කරන පිරිසුදු කරගෙන කැපැසිටි එකේ මේ දානරින ලයින් දෙකක් තියෙනවා. ඒ දෙක හරියට බලන්න තුන්වල්සිය මේ දාලා තියෙන එක මෙතනට කතරයි මේ ස්ථානයේ තියෙන්නේ. ඉතින් මේ දෙන්නේ මේකප් එක තමයි තිබේ 250 volt 47 microfarad මේක ඇවිල්ලා 400 volt වෝල්ටේජ් අඩු වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. මේ කැප් එකේ කැපැසිටි එක තමයි 47 නියතය. ඒත් මේ විදිහට මේ ඉර තියෙන පැත්ත දාගන්න ඕනේ. හරි. ඊපස් මෙතන 470 microfarad 35 volt එකක් දාගමු. Brightnes low brightnes අඩු වැඩි වෙන්නේ කැප් වල බැස්සීමක් වෙන්න පුළුවන්. දැන් අපි පාස් කරනවා අනිත් පැත්ත හරවගෙන ඉමීට. මේ දිනේ පාස්වර්ඩ් තමයි.
මේක එකක් ග්‍රැබ් පාස් කරගත්ත අනිත් පැත්තත් පාස් කරන්න හිමීට. දැන් තියෙනවා මෙතනින් හරි. අපි දැන් පාස් කරගෙන ඉවරයි. ක්‍රිටිකල් කරන්න බේර මෙතන. ඉතින් මේ ස්ථාන කපා ගන්නයි යන්නේ. පද්ධතිය මේ ස්ථාන පිරිසිදු කරගන්න ඕන. ඉතිනේ දාගත්තේ ඔඩි ග්‍රීන් පාට කොළ පාට පේන්නේ මේකයි කැප් එකයි මෙන්න මේකයි මේක ඕඩ් එක හයි කරන් බලමු මොකද වෙලා තියෙන්නේ. මේන් කැපැසිටි එක මේ හරිය ඔක්කොම ආයේ මේ ඩ්‍රයි ගහගත්ත ඔක්කොම ආයේ රීසෝල්ව් කරලා ආයෙමත් හරි ඔක්කොම පොයින්ට් ටික රීසෝල්ව් නැවත පිරවුවා මීයම් වලින් මේ ලයින් එක මේ ජම්පර් ලයින් ෆිල්ටර් කොයිල් වල පොයින්ට්ස් ඩයෝඩ් ටික චෙක් කරගත්ත ඔක්කොම මේන් කැප් එක හරි මෙතන කැපැසිටි එක දාගත්තා. තව එකක් තිබ්බ කොතනද මෙන්න මෙතන මෙන්න මෙතන කැප් එක දාගන්න. මල්ටිමීටර් දාගන්න ඕන DC වෝල්ට් 18 දාගන්න. ඒක හොඳයි කොකට. අපි දැන් මේන් කැප් එක තමයි මුලින්ම චෙක් කරන්නේ. ඊට පස්සේ 80 වෝල්ටේජ් එක චෙක් කරගන්න ඕනේ. B+ වෝල්ටේජ් එක බලමු. හොඳයි. අපි ග්‍රවුන්ඩ් පොයින්ට් එකට තියාගන්න ඕනේ. මුලින්ම බලන්න ඕනේ මේන් කැප් එක. මොන පේනවා. මේන් කැප් එක දැන් තියෙනවා මෙතන මේ. පරිස්සමට තියාගන්න 300යි 300 වෝල්ට් එනවා. ෂෝට් නම් කරගන්න එපා. 307 වෝල්ට් හරි. මේන් කැප් එක ඕකේ 300ටත් වැඩියෙන් තියෙනවා. දැන් අපි ග්‍රවුන්ඩ් පින් එකට දාගෙන බලමු මොකක්ද කියන්නේ. අපි බලන්න ඕනේ ඊට 110 ලයින් එක 110 ලයින් B+ වෝල්ටේජ් එක හරි 112ක්ම තියෙනවා මෙතන. හරිද? ඕකේ 110 ලයින් එක බලමු අපි මෙතනට එනවා කියන්නේ. 110 හරි. ඊට පස්සේ 20ක් කරනවා 222 වෝල්ට් මෙතන යනවා. වලට පේනවා දැන් 110 කෙලින් වෙනවා. අපේ ප්ලයි බෑක් එකට
මේ ප්‍රශ්න සාර්ථකයි. මෙතන 24 වෝල්ට් යනවා ෆ්ලයි බෑක් එකෙන් අවුට් වෙනවා. 13 වෝල්ට් යනවා. මෙතන 5 වෝල්ට් යනවා තියෙන්නේ. දැන් ලයින් එකේ 5 වෝල්ට් හරි 9 වෝල්ට් යනවා. 13 වෝල්ට් හරි 8 වෝල්ට් හරි බලමු මෙතන RGB ලයින් එකේ මොන කොහොමද කියලා තත්ත්වය. 2 වෝල්ට් 3 වෝල්ට් යනවා. 2 වෝල්ට් 2 වෝල්ට් ground 8 වෝල්ට් යනවා. එතන 8 වෝල්ට් එක යනවා. memory IC එක. මෙතන 14 වෝල්ට් 14යි 14 වෝල්ට් යනවා. කතරි ලයින් එක ගන්න මෙන්න මේ පල්ලයට memory IC 17ක් වෙනවා. එතන 28ක් වෙනවා. හරි. එතන ABL 7 ABL ලයින් වෙනස් වෙනවා. මෙතන ඒ ලයින් එකදී 222ක් තියෙනවා. හොඳයි මම සප්ලයි නම් ඔෆ් කරගන්නවා. බලමු කොහමද කියලා තත්ත්වය. හොඳයි මම දැන් මේ හයි කරගෙන තියෙන්නේ. ඊට පස්සේ කවර හයි කරගත්තා. මම ටිකක් කළා ඉස්සේ බලනවා. නම් ප්‍රශ්නයක් නැහැ. ඕගලන්ට දැන් මනු කැපැසිටි තමයි ප්‍රශ්න තිබිලා තියෙන්නේ. මේ තියෙන මන් දාපු කැපැසිටර්ස් மல்வத்தூ ஹிரிபிட்டியவில் உள்ள பாடசாலை ஒன்றின் சிற்றுண்டி තියෙන කැපැසිටර්ස් මොන පේනවාද? 6 மாதங்களின் பின்னர் சீன விண்வெளி வீரர்கள் திரும்பியுள்ளனர். கெபாசிட்டர்ஸ் 2022 உலகக்கிண்ண கால்பந்தாட்ட தொடர் சூப்பர் 16 சுற்றின் இன்றைய முதலாவது போட்டியில் ஜப்பான் குரோஷியா ரெஜிஸ்டர் கெபாசிட்டர்ஸ் මේ කැපැසිටර් තියෙනවා. හාර්ස් 47 35 වෝල්ට් ඉන්නේ 2.5 kilo ohms resistor 2 resistor උගලන්ට වෙනවා ටික පැහැදිලි වෙන මේ ටික තමයි මම රිපෙයාර් එක සඳහා භාවිතා කරේ. එබන්නු තවත් වැඩසටහනක් සමගින් YouTube channel එකත් එක්ක Electro එක රැඳී සිටින ඉදිරියේදී හම්බ වෙමු. තවත් මෙවැනි වීඩියෝස් සමගින්. හරි.